Welcome to ePal channel. eBay coupons life saver කෙනෙක් වගේ තමයි freedom to use ගොඩාක් valuable option එක මේ ගැන spring sale update එකේදී මම කිව්වා මේක එයි කියලා ඇවිල්ලා ටික දවසක් වෙනවා ඉතින් වීඩියෝ එකක් කරන්න ඕන කියලා ඇත්තටම හිතාගෙන හිටියා තියෙන කාලයත් එක්ක තමයි ටිකක් පාරක් වුනේ right එතකොට freedom to use කියන්නේ ඇත්තටම නිදහසක් තමයි ඉතින් මේකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මම දැනටමත් කස්ටමර්ස්ලට මේ කස්ටමර්ස්ලා කියලා තියෙනවා. තාම මම යවුවේ නැහැ. ඉතින් යවන්න ඕන ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඇත්තටම කූපන් යවනට වඩා ගොඩක් ඩිස්කවුන්ට්ස් කතා කරලා ගන්නවා අපි. ඉතින් මේක ඔෆිෂියල් යවන්න පුළුවන් වෙන එක ගොඩක් හොඳයි. ඉතින් මට මේකට existing customers attract කරගන්න දෙයක් නැහැ ඒගොල්ලෝ attract වෙලා ඉවර නිසා අලුතෙන් එන customers තමයි attract කරගන්න තියෙන්නේ. ඉතින් මේකෙදි හැම වෙලේම ඊතර මේ කියන හැමදේම establish වෙන්න ඕන. අන්න මේ වචනේ ඔලුවට තියාගෙන establish වෙලා ඉන්න කෙනෙක්ට නම් මේ coupon එනවද update ද මොකක්වත් අවශ්‍ය නැහැ. customer base එකක් හැදිලා තියෙනවනේ. හැබැයි ඕන කෙනෙක්ට මේක හොඳ ඔප්ෂන් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඒතකොට මම හැම වෙලේම හිතන්නේත් ඒකයි. මගේ තියෙන existing customer base එකෙන් එහාට යන්න. ඉතින් ඒක තමයි අපි market කරනවා කියන අපි තව customer base එකක් හොයනවා කියන්නේ. අපි එක තැනකට කොටු වුණොත් හැමදාම එක විදිහට තමයි ඉන්නේ. ඉතින් customers අලුතෙන් එන්න තමයි ඔයා මේකත් එක්ක ගැටිලා අපි customers ලා බිහි කරගන්නේ. කස්ටමර්ස් තමයි වගේ වත්කම වෙන්නේ. ඒතකොට වත්කම තියෙනවා වත්කම වැඩි කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි සාමාන්‍ය ජීවිතේ කරේ. ඒතකොට කස්ටමර්ස් තමයි මගේ වත්කම වෙන්නේ. ඒ වත්කමට එන්න උන කස්ටමර්ස්ලා මම හරියාකාරව බලා ගන්නවා. මම හොඳට මේගොල්ලන්ට සලකනවා. මම මේ පොඩි දෙයක් කියන්නේ මෙතනදී මතක් කරන නිසා ඒක ගිල ගන්න නැතුව ඕගොල්ලෝ තෝකලෙන් කස්ටමර්ස්ලා හරියාකාරව බලා ගන්න. eBay selling වලට එහාට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඒකේ පළවෙනි දේ තමයි ඔයාගේ සොයක් හදාගන්න එක. ඉතින් ඒකට හරියාකාර එන්ට වෙන්න හරියාකාර තැනදී. right. එතකොට මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. New coded coupons tool now live for eBay subscribers. ස්ටෝර් එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා නම් මට නෑ කියලා ස්ටෝර් එකක් අනිවාර්යයෙන්ම ගත යුතුයි. right මේක live කියලා තියෙන ඒගොල්ලෝ spring sale update එක කිව්වා කියලා. Coded coupons let you create and share custom discount codes that your buyer can apply at checkout. Available in the Seller Hub Marketing tab, this new tool replaces the previous codeless coupon tool. කලින් එක replace කරනවා කියලා තමයි තියෙන්නේ. Coded coupons are part of the suite of promotional tools and give you more flexibility and control over your marketing budget with coded coupons. You working ගොඩක් දේවල් කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. right එතකොට මේකෙදි codes publicly වාට පේන විදිහට use කරන්න පුළුවන්. ඒක එකක්. අනිත් එක තමයි privately share කරන්න පුළුවන්. මේ දෙකම කරන්න පුළුවන්. ඉතින් මම නම් මේක privately share කරනකොට privately යවන එක තමයි ටිකක් effective වෙන්නේ මම නම් හිතන්නේ. මොකද privately එතකොට ඔයාට අර hand pick කටියක් කියලා හිතලා ඒගොල්ලන්ට කියවන්න පුළුවන්. මට මේක option එක තිබ්බා මට publicly දාන්නත් පුළුවන්. හැබැයි සර්ගේ තියෙන සර් මගේ හොඳ customer කෙනෙක් නිසා මට මේක මේව කරන්න පුළුවන් කියන තැනට අපිට එන්න පුළුවන්. ඉතින් මේකෙදි අපි හැම වෙලෙම හිතන්න ඕන customers value එකක් දෙන විදිය. ඒ value එක දෙන්න විදිහට ඕන විදියට තියෙන හැබැයි ඔයා අර ඔයාගේ limited source එකක් තියෙනවා කියලා පෙන්නන ඒ customer limited කියලා කියන්න ඔයා මේක privately යවනවා නම් ගොඩක් effective කියන එක තමයි තමයි මම හිතන්නේ. මොකද දැනටමත් අපිට මේ coupons නැති වුණත් අපි සාමාන්‍යයෙන් කරන්නේ එහෙමයි. අපි යවනවා මේකෙදී සර discount එක අවශ්‍ය නැහැ කියන්නේ. ඒතකොට අපි මේක කරන්න කියලා. right එතකොට මේකේ අනිත් දේ තමයි direct shipping කරන කට්ටිය ඉන්නවනම් printed coupon code එකක් යවන්න පුළුවන්. ඒගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් ඒකත් කරන්න හොඳ option එකක්. මේ option හැම එකක්ම ඔයාට පුළුවන් වෙනවා effectively හරියට use කරන්න තමයි හිතන්න ඕන. ඉතින් මේකේ මේ මොනවාද කරන විදිය ඔක්කොම ටික මේ මෙතන පල්ලෙහාට ගියාම තියෙනවා. ඉතින් මම මේක කරන්නේ කොහොමද කියලා ඒ ඔක්කොම කියන්නේ නැහැ. මොකද මේවා හොයන්න ඕන, කරන්න ඕන, එක්ස්ප්ලෝර් කරන්න ඕන. නැත්නම් අපි හැමදාම කවුරු හරි ඇනිගිල්ලෙන් යන මේ කියනකම් බලාගෙන ඉන්නවා. මෙතන අර මේ පබ්ලිකලි දානවා කියන්නේ මෙන්න මේ විදිහට පබ්ලිකලි පෙන්වන්න පුළුවන්. පාට දාන්න coupon code එක. ඒක නැත්නම් private යවන්න පුළුවන්. coupon codes create කරන්න පුළුවන් option එකක් මෙතනින් දීලා තියෙනවා. ඒතර පල්ලෙහාට ගිහලා බැලුවම මෙන්න මේ විදිහට තමයි එන්නේ create coupon code එක create කරන බිඳුවේ ඉඳන් එතනින් කියලා දීලා තියෙනවා. ඉතින් කාට හරි තේරෙන්නේ නැහැ කියනවනම් ඇත්තරම මේ වගේ දෙයක් හදාගන්න තැනකට ඔයාට එන්න අපහසු නම් මේ දේ කරන්න කලින් තව එක්ස්ප්ලෝර් කරන්න. තව දේවල් හොයන්න. බලන්න. ඉතින් මේ හැම දෙයකම ගොඩක් කට්ටිය කියන දෙයක් තමයි මෙච්චර වීඩියෝස් තියෙනවා මගේ channel එකේ තව channels වල එතකොට forum තියෙන හැම එකම දීලා item sell වෙන්නේ නැහැ. එහෙනම් ඒක ඔයාගේ ප්‍රශ්නයක් වෙන කාගවත් ප්‍රශ්නයක් නෙමෙයි. මේ තියෙන option දීලා තියෙනවා මේ හැම දෙයක්ම කරලා තියෙනවා. ඔයාට sell වෙන්නේ නැහැ කියලා තාමත් ඔයා එකතන stuck වෙලා ඉන්නේ උන ඒක ඔයාගේ වැරද්දක්.
ඒක ඉතින් ඔයා දැනගන්න ඕනේ එතන එළියට එන්න මොකද අපි ගොඩක් කට්ටිය බලාගෙන ඉන්නවා අපි ගාවටම ඇවිල්ලා සේල් එක කරලා දෙයි කියලා. ඉතින් ඒ විදියට මේව කරනවට වඩා හොඳයි ඇත්තටම ඔයාගේ වෙන දෙයක් හරි නැත්නම් රජයේ රැකියාවක් හරි නැත්නම් තව 8 to 5 ජොබ් එකක් කරන එක මොකද ඔයාට එතනින් එළියට එන්න ඕන නිසානේ මේ වගේ දෙයක් කරන්නේ. එතකොට ඔයා තනියෙන් grow වෙන්න දැනගන්න ඕන. ඔයාට කරන්න දීලා තියෙන හැමදේම මේ මගේ channel එක විතරක් නෙමෙයි මම කවදාකවත් කියන්නේ මගේ channel එකේ තියෙන දේවල් follow කරන්න මේක විතරයි තියෙන්නේ කියලා. ගොඩක් genuine දේවල් තියෙනවා. ඊට අමතරව තව channel හැම දෙයකින්ම තියෙන ඒ වලින් හැම එකකින්ම කරන්නේ මේක හරියාකාරයි කියලා දෙන එකනේ. හැම කෙනෙම try කරන්නේ ඒකනේ. view එකක් ගන්න හරි කරන්නේ ඒකනේ. ඉතින් එතකොට ඒගොල්ලෝ කියන දේ ඔයාට තේරෙන්නේ නැත්තම් ඔයා දැනටමත් මේක stuck වෙලා තියෙනවා. ඔයා එහෙනම් තීරණය කරනවා මේක නෙමෙයි මගේ පාත් එක කියලා. ඉතින් අන්න එතනට එන්න ගොඩක් මම දකින්න දෙයක් මම මේ මතක් වුණ නිසා කිව්වේ. ඉතින් ඒතනට යන්න ඉතින් මට මේක එක්ස්ප්ලেইন කරන එකයි මේක හදන එකයි බොහොම සුළු දෙයක්. හැබැයි මම එතනට යන්නේ නැතුව මේක ඕගලන් ප්‍රැක්ටිස් කරන එකයි කෝච් කරන එකයි. ඉතින් ඊපල් කියන බ්‍රෑන්ඩ් එක කෝච් කෙනෙක් විදිහට දකිනවා නම් මම ගොඩක් කැමතියි ට්‍රේනර් කෙනෙක් විදිහට වඩා. කෝච් කෙනෙක් කරන්නේ ඔයාම මේ දේ කරන්න කියලා ඉතින්ට පොළඹවනවා කියනවා. හැබැයි හරි පාත් එක කියලා දීලා. හරි කෝච් කෙනෙක් විදිහට. ඉතින් ඒක කරන්න ඔයාට පුළුවන් වෙයි. මේකේ තව වෙනසක් දැකලා මේකෙන් තව දේවල් ඔයාට effective විදිහට use කරගන්න. Right, the more opportunity to establish වෙන හොඳ opportunity එකක්. ඉතින් මේක හරියාකාරව use කරන හරියාකාරව හිතලා මේක පටන් ගන්න කරන්න ඔයාට පුළුවන් වෙයි තව customers ලව attract කරගන්න. Right, එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක ඊපල් හබ් එක subscribe කරන්න. යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම තියලා දැනුම් වදින ඉදිරියට පැන අපිට ජය. And all the very best. Bring model Sri Lanka. Happy selling.